thank you very much ඔයාලා මගේ වීඩියෝ ක්ලික් කරලා වීඩියෝ එක බලන්න ආවට. ඉතින් මම ඔයාලට අද කියන්න අද පැහැදිලි කරලා දෙන්න ලෑස්ති වෙන්නේ දැනට ලංකාවට ඇවිල්ලා තියෙන අලුත්ම LG TV මොඩල් එක ගැන. දැනට ලංකාවට ඇවිල්ලා තියෙන අලුත්ම LG TV මොඩල් එක ගැන. ඉතින් 7550 කියන මොඩල් එකේ UP කියන මොඩල් එකේ TV එක ගැන තමයි මම ඔයාලට පැහැදිලි කරලා දෙන්න යන්නේ. ඉතින් දැනට in stock දැනට ඔයාලට Abans එකේ මිලදී ගන්න පුළුවන් possibility එකක් තියෙනවා මේ TV එක. සාමාන්‍ය cost එක පැත්තෙන් ගත්තාම නම් දැනට ලංකාවේ පවතින තත්ත්වෙත් එක්ක සාමාන්‍යයෙන් cost එක ටිකක් උඩින් තියෙන්නේ. ඒ වුණත් ඔයාලට හොඳ TV එකක් ගන්න ඕනේ නම් ඔයාලා හොඳ TV එකක් බලාපොරොත්තු වෙනවා. ඔයාලා ගේමින් කරනවා නම් ඊට අමතරව ෆිල්ම්ස් බලනවා නම් ඔයාලා ඩේලි කරන දේවල් එක අපි කතා කරලා බැලුවොත් ඔයාලගේ ඩේලි දේවල් වලට ඇත්තටම වැදගත් වෙන විදිහට තමයි මේ TV එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයා බලාපොරොත්තු වෙන දේවල් වලට වඩා වැඩි දේවල් ප්‍රමාණයක් කරන්න පුළුවන් විදිහට තමයි මේ TV මොඩල් එක එන්නේ. ඉතින් මේ TV එක සරලව මගේ පිටිපස්සේ තියෙන UN මොඩල් එකේ TV එකක්. මම ඔයාලට පැහැදිලි කළා මගේ පරණ වීඩියෝ එක ගැන 2021 කට ආපු TV එක. අද මම ඔයාලට පැහැදිලි කරන්න යන්නේ 2022 ට එන UP මොඩල් එකේ TV එක ගැන. ඉතින් මගේ පිටිපස්සේ මම ඔයාලට ඩිස්ප්ලේ කරලා තියෙන්නේ දැනට ලංකාවට අලුතෙන්ම ඇවිල්ලා තියෙන මොඩල් එක LG UP7550 UHD Ultra HD 4K TV එක ගැන. ඉතින් ඇත්තටම ගත්තහම මේ TV එකේදී ඇවිල්ලා quad core processor එකක් එනවා 4K. ඊට අමතරව ෆිල්ම් එක mod එකක් එනවා. මේ ෆිල්ම් එක mod එකේ ඔයාලට ඇත්තටම වැදගත් වෙන දෙයක් විදිහට අපි දකින්නේ සාමාන්‍යයෙන් ඔයාලා දානවා directors ලගේ final cut එකේ තියෙන quality එක. ඉතින් මේ වගේ final cut එකේ තියෙන quality එක බලා ගන්න පුළුවන් possibility එකක් මේ TV එක ඔයාලට සලසලා දීලා තියෙනවා. ඊට අමතරව අපි ගත්තාම මේකේ තියෙනවා ultra sound system එකක්. මේකෙදි වෙන්නේ ඔයාලගේ දෙපැත්තේ තියෙන speakers වලින් හරියටම music tones අඳුනගෙන voices නම් voices music වගේ දේවල් drums guitars වගේ දේවල් වලදී හරියටම voice එක මොකක් හරි music tone එක identify කරගෙන ඒ විදිහට sound output එකක් දෙන්න පුළුවන් විදිහට මේ TV එක design කරලා තියෙනවා. එතනින් ඉස්සරහට ගියාම මේ HDR10 Pro ඒ වගේම HLG Pro කියන functioning සුත් එනවා. ඒ වගේම sport alerts ඒ වගේම AI ThinQ කියන ටෙක්නොලොජි එකත් මේ TV එකට ඒගොල්ලෝ ඇතුළත් කරන්න අමතක කරලා නැහැ. රිමෝට් එක අනිවාර්යයෙන්ම අලුත් වෙනවා ඔයාලගේ අලුත් TV එකේ. ඒ විතරක් නෙවෙයි ඔයාලට දැන් මේකේදී ඇවිල්ලා ෆන්ක්ෂනින් ගත්තොත් TV එක ඔයාලට මේ වගේ TV එකක් තමයි ලැබෙන්නේ. ඒ වගේම මෙතනින් එහාට ගියාම TV එකේ ඩිස්ප්ලේ එක මේ වගේ ඩිස්ප්ලේ එකක් ඔයාලා දකින්න තියෙන. ඒ කියන්නේ අපේ UN මොඩල් එක වගේමයි මේ TV එක. ඇත්තටම පිටතින් බලපුවාම එහෙම ලොකු වෙනසක් පේන්නේ නැහැ. ඒ වගේම මේකේ side view එක ඒ පරණ විදිහටම TV එකේ rear side එක බලා ගන්න පුළුවන් possibility එකක් තියෙනවා. බලපු 4K TVs එක ගන්නකොට ලංකාවට එන ගොඩක්ම 4K brands වල TV එක 4K කියලා වික්කට ඇත්තටම 4K නෑ. ඉතින් 4K එකක් ඔයාලට හරියට බලන්න පුළුවන් TV එකක් විදිහට ඔයාලට ලංකාවට එන main brand එකක් විදිහට ඔයාලට ගන්න පුළුවන් LG. ඉතින් LG ලගේ මේ 4K එක develop කරලා ඒගොල්ලෝ මේ TV එකේ ඇත්තටම ඔයාලට original 4K technology එකත් එක්ක තමයි ඒගොල්ලෝ මේ TV එක අරගෙන එන්නේ. ඉතින් අපි ගත්තාම මාකට් එකේ ඔය විකුණන අනිත් TVs වගේ නෙමෙයි මේ TV එක ඇත්තටම ගොඩක් සුවිශේෂයි. දැනට ඔයා Google කරලා බැලුවොත් දැනට ලෝකෙ ගන්න පුළුවන් bestම quality TV එක මොකක්ද කියලා දැනට recommendations වල එන්නේ LG. ඉතින් LG කියන brand එක කවදාත් අපේ හිත දිනා ගන්නවා. ඒ වගේම customers like consumers ලගේ හිත දිනා ගන්නවා.